සහකාර පොලිස් අධිකාරි රෝහන් ඕලුගල මහතා දුටු සැනින් සෙව්වන්දී ආ ඕලුගල සර් යයි කියමින් දිගු සුසුමක් පිට කළා. අපේ එතුමාට පොඩ්ඩක් වේදිකාවට එන්න කියලා ගෞරවයෙන් ආරාධනා කරනවා. අපේ ගෞරවනීය ආදි සිසුවාට, අපේ ජ්‍යෙෂ්ඨ ආදි සිසුවාට අපිට කීර්තියක් ලබා දෙන සහකාර පොලිස් අධිකාරී රොහාන් ඕලුගල මැතිතුමන්ටයි මේ ගෞරවනීය ආරාධනය. සර් විනය අන්තිමයි. මොකද කරන්නේ මේ පාතාලේ කොහොමද මැඩලන්නේ? පාතාලේ නෙමෙයි. දර්ශන විද්‍යාලේ කව විනයක් තියෙන්න ඕනේ. මේකේ මම දැක්කා මේ මස්තාන එකේ, රයිම එකේ, තුම්මුල්ල හන්දියේ, අර සිරිමාව එක ගාව, අනුල එක ගාව මොනවද කරන්නේ ඔයගොල්ලෝ? ශිෂ්‍ය නායකයෙක් විතර මේක බලන් ඉන්න බෑ. ඈ හවස් වෙනකොට යනවා තව තැනකට චිත්‍රපටි බලන්න. විදුහල්පතිතුමාට කියලා කරන්න ඕන දේ දන්නවා. ඈ අර තාප්පෙන් පනිනවා කැම්පස් එකට. මම දැක්කා අද උදේත් සාජ් කියන්නේ ඉදිරිසිංහ ඉන්න අවස්ථාන එකේ. මොකද නුගේගොඩට හවසට යන්න ඕනේ කාමාට අනුල එක ගාවට. ඉතින් මෙහෙමයි ළමයි වුණාම විනය තියෙන්න ඕනේ. මේ ඉස්කෝලේ හොඳ ශිෂ්‍යයෝ හිටියා. අපිත් ඒක කරගෙන යන්න ඕනේ. ඔයගොල්ලෝ රැවුල කපන්නේ නෑ. අපිට සුදු යුනිෆෝම් අඳිනවා. ස්කූල් බස් වල ප්‍රශ්න දාගන්නවා. විශේෂයෙන්ම ගෑනු ළමයින්ට. ඕක බෑ. විනය කියන එක හොඳට පවත්වාගෙන යන්න ඕන ළමයිනේ. මොකද ශිෂ්‍ය නායකයෙක් විදියට මම ශිෂ්‍ය නායකයෙක් නෙමෙයි කාලේ. හැබැයි ශිෂ්‍ය නායකයෙක් විදියට මම බලනවා හොඳට මේ ගැන. මොකද විදුහල්පතිතුමා අවදියෙන් ඉන්නේ. ජයසේකර සර් බලාගෙන නැති. හරිද? ඉතින් සියලු දෙනාට ස්තුතියි. බොහොම ස්තුතියි. බොහොමත්ම ස්තුතියි ඔබතුමාට. මම හිතන්නේ මේ ඇත්තටම පොලිස් නිලධාරියෙක්ට එහා ගිය රාජකාරියක් කරන අතරේ ඇත්තටම මේ මේ මාධ්‍ය වලටත් කතා කරන්න මෙතුමාලාට තහනම්. ඇත්තම කතාව. අද දවසේදී මෙතුමා අපිත් එක්ක මේ එකතු වීමම මේ අදහස් පළ කිරීමම අපිට වටිනවා. මොකද කිසිම තැනක අපි දැක්කෙත් නෑ එතුමා කිසිම කෙනෙක්ට ඉන්ටර්විව් එකක්වත් දෙනවා. වැඩ තමයි. වැඩ තමයි. වැඩ විතරයි පෙන්නන්නේ. ඔව්. මොකද රහීම එක ළඟ ඉඳලා අල්ලගෙන එන එක ලේසි. නේපාලේ ගිහිල්ලා අල්ලගෙන ආවේ. ඉන්දුනීසියාවට ගිහිල්ලා අල්ලගෙන ආවේ. අද සෙව්වන්දි මිස් ඇවිල්ලත් නෑ ඒ බයට. ඔව්. මැණික මිස් හිනා වෙනවා. සෙව්වන්දි මිස් අපිට ඉංග්‍රීසි උගන්වපු සෙව්වන්දි මිස් ගැන අපි කිව්වේ..